Hi guys, ඉතින් අද අපි අප්ඩේට් දෙයක් අරන් ඇවිල්ලා තියෙන Free Fire එකේ හෙට තියෙන Gold Royale event එකයි තව ෆ්‍රී දෙන බෝල් ස්කින් එකක් ගැන අපි ඒක බලන්න යමු. Let's go to the video. ඉස්සෙල්ලම හෙට එන්න තියෙන Gold Royale bundle එක බලමු. මේක සුපිරිම සුපිරි ලුක් එකක් තියෙන සුපිරිම බන්ඩල් එක. මේක ස්පින් 100කින් හම්බ වෙනවා හැමෝටම. මේක ඉතින් හෙට උදේ වෙද්දි එනවා. ඉතින් මේක හැමෝම ගන්න. ඉතින් මේක සුපිරි මේ බන්ඩල් එක. ඊළඟට ෆ්‍රී දෙන බෝල් ස්කින් එක බලන්න යමු අපි. ඒක තියෙන්නේ මේ නිවුස් වල CD chapter වල තියෙන්නේ. ඒක නම් මේ වෝට් එකක් දාන්න තියෙන්නේ ඒකට. ඒකේ අපිට මේ යට තියෙන රිටේම් කියලා එකක් කහ පාටට ඒක ඔබලා ඊට පස්සේ වෝට් එකක් දාන්න එකක් හම්බ වෙනවා. දැන් මම වෝට් එක දාන හැටි බලා ගන්න වෙනවා. වෝට් එක මම මේකට දානවා. ඉතින් ලක්ෂ නවයක් මේකට වෝට් කරලා තියෙනවා. හොඳටම වෝට් කරලා තියෙන්නේ. අර මේ වෝල් ස්කින් එක සුපිරිම ලුක් එකක් තියෙනවා. අපි ඒ ටික බලාගෙන යමු එහෙනම්. පළවෙනි එක මේකත් හොඳ සුපිරි ලුක් එකක් තියෙනවා. දෙවෙනි එකත් කහ පාට, ඒකත් මේක නම් එච්චරම ක්වොලිටි එකක් නෑ. ඒකත් අවුලක් මන් නෑ ඉතින්. ඊළඟ එක ඒකත් බෝයි, ඒකත් හොඳයි. ඊට පස්සේ තව එකක් තියෙනවා. මේකට තමයි මම වෝට් දැම්මේ. ඒකත් හොඳයි. ඔයාලා කැමති එකට වෝට් දාගන්න. මේකත් සුපිරි. මේ ෆ්‍රී ෆයර් එකේ අටවෙනි ඇනිවර්සරි එකට තමයි මේක හම්බ වෙන්නේ. මේක තමයි මේ බෝල් එක ෆ්‍රී දෙන්නේ අටවෙනි ඇනිවර්සරි එක. මේක සුපිරි. මේකත් සුපිරි තමයි. ඊළඟට මේක බලමු වෝට් මුලින්ම ගොඩක් තියෙන එක. පළවෙනියට වැඩිම වෝට් එක තියෙන්නේ මෙන්න මේක Google එකට. අපේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි අදට සමුගන්නවා. බයි. ISO.